మనస్తిత్వం మెవేపింది నీదు వలామెదు అతీత వ్యంగి భావాత్మక గీత యొక్క వివరణయ ආතරය කෙලෙස කොතනකදී උපදිනවාද කියා හරියටම කියන්න බෑ. ඒත් එක දෙයක් හරියටම කියන්න පුළුවන්. ඒ හිතට වැදුණුම තැන දැනුණුම කෙනා ළඟ ආදරයේ මල් පීදෙනවා යන්නයි. ජීවිතයකට නව අරුණලු කැන්දමින් නව මන්පෙතකට කැඳවාගෙන යන්නට දෙදෙනෙක් ආදරයෙන් ලං වෙන්නේ. මින්මතු ඒ දෙසිත් එක හිතක් ලෙසින් එකට බැඳීගෙනයි. දෙනුවර මින් පසු එක නුවරක් මෙනි. ඔබේ හදවත මුදෙහි සවනල්ලකි. යළිට දිනයත් අපි හමු වන්නෙමු. අපි සංවිති රජ කිරුළු පැලැන්දෙමු. අපි සංවිති රජ මේ ගීතයේ පද රචනය හා සංගීතය සෝමතිලක ජයමහා මහතා අතින් සිදු වී ඇතිසේම ඔහු සමග පුණ්‍ය කත්ති ආරච්චිගේ යුගල හඬ මුසුව ගායනයට එක්ව තිබේ. ප්‍රේමණීය බස්වහරක් ගීතයේ රසය වෙනුවෙන් ගලපා ඇති බව පෙනෙන්නට ඇති අතර ගඟතල අද්දර මෙන්ම ලින්ද පාමුල ඒ රූමත් යෞවනියව දකින ඔහු හට සිය ජීවිතය වෙනස් කරමින් ඇය වෙත සිත බැඳෙන්නේ ඔහුගේ සිතටද නොදැනීමයි. ලිංතොට ගංතොට ආදිතනයා මල්මද බිසවුනි ඔබ හමුවා. ලිංතොට ගංතොට ආදිතනයා මල්මද බිසවුනි ඔබ හමුවා. ඉතින් එසේ දුටු තරුණිය පිළිබඳ සිතේ උපන් ආදරයෙන්ම දැන් ඔහු ඒ ආදරයට සමවැදී සිටිනවා. සිත් මනදොල පිනා යන ජීවිතයේ මතක හිටින දිනක් මතු දිනක උදා වී ඇයව කැන්දාගෙන යාම ඔහුගේ අභිලාෂයයි. දිනයක් නෙළඹෙනු ඇත මන නන්දන පසුමිය මල් මත සිරි කත කැන්දන. මේ උපන්ගේ පීදුණු ආතර මල් පොහොට්ටුවල මල් පිපි පොකුරු විකසිත වන්නට සිහින දකින ප්‍රේමාන්විත හදවත් හට ලියවුණු ගීතයකි.
තොට ගං තොට ආදිතනයා මල්මද විසවුනි ඔබ හමුවා ලිින් තොට ගං තොට ආදිතනයා මල්මද විසවුනි ඔබ හමුවා හදවත මූතෙහි සෙවනැල්ලකි යළිතෙට දිනයතු අපි හමුවන්නෙමු අපි සසුවිති රජකිවුලු පැළැන්දෙමු අපි සසුවිති රජකිවුලු පැළැන්දෙමු දිනයක් එළඹෙන ඇත මනනන්දන පසුමිය මල් මත සිරි කත කැන්දන වෙනුවරින් පසු එක නුවරක් මෙනි ඔබේ හදවත මුදෙහි සෙවනැල්ලකි යළිතෙට දිනයත් අපි හමුවන්නෙමු අපි සසුරිති රජ කිරුළු පැළැන්දෙමු අපි සසුවිති රජ කිරුළු පැළැන්දෙමු Radio Veritas Asia Singhala Service